හරි අද ලෙසන් එක anybody anyone anybody සමාන anyone ගැන දෙකම භාවිතා කරනවා එකම තේරුම එන එකට anybody කියන්නත් පුළුවන් අපිට anyone කියලා භාවිතා කරන්නත් පුළුවන් සිංහල තේරුම තමා ඕනෑම කෙනෙක් එහෙම නැත්නම් කවුරුවත් කියන එක එහෙම නැත්නම් කවුරුවත් කියන එක දැන් අද කතා කරන්නේ මේ ඕනෑම කෙනෙක් කියන එක කවුරුවත් කියන තේරුමට එන වාක්‍ය සෙට් එක සෙන්ටෙන්ස් සෙට් එක ඊළඟ ලෙසන් එකෙන් තමයි කරන්න වෙන්නේ මේක ගොඩක් තියෙන හින්දා ඊළඟ ලෙසන් එක කවුරුවත් කියන එකෙන් හදා ගන්න ඕන ඕගොල්ලෝ channel එක subscribe කරලා ලෙසන් එක ගන්න පුළුවන් right ඊළඟ ලෙසන් එක ගන්න right අපි ඕනෑම කෙනෙක් කියන එක යටතේ ඕනෑම කෙනෙක් කියන එක යටතේ ඔන්න අපි හදමු බලන්න වාක්‍ය ටිකක් right anyone knows him anyone ඕනෑම කෙනෙක් knows him knows කියලා කියන්නේ දන්නවා එතකොට මේ anyone කියන එකටත් තියෙන්නේ ඒක වචන ස්වරූපයක් තමයි තියෙන singular form එකක් anyone knows කියලා එන්නේ ඒකින්ද anyone knows him ඕනෑම කෙනෙක් ඔහුව දන්නවා මිනිහා ඕන කෙනෙක් දන්නවා කියලා අපි කියන්නේ ඔය හාදේ ඕන කෙනෙක් දන්නවා ඒක තමයි මේ කියන්නේ anyone knows him right next one anyone believes about that anyone believes ඕන කෙනෙක් විශ්වාස කරනවා about that ඒ ගැන ඕන කෙනෙක් විශ්වාස කරනවා එතකොට මේක හදාගන්න පුළුවන් මෙන්න මෙහෙම දැන් අපිට හදාගන්න පුළුවන් මේක ලයින් එකක් ගහගන්න පුළුවන් anyone එකත් එක්ක singular form verb එකක් ඒ කියන්නේ s form එකක් දාගන්න පුළුවන් s form එකක් දාගන්න පුළුවන් ඒක වචන ස්වරූපේ ක්‍රියා ස්වරූපයක් දාගන්න පුළුවන් මෙන්න anyone knows anyone believes anyone respects anyone kneels anyone fights අන්න ඒ වගේ ඉතින් දාලා බලන්න මේ ඕනම කෙනෙක් කියන එකට ගැළපෙන වාක්‍ය ටික මේ ක්‍රියාපද ටික දාලා බලන්න. එතකොට හැදෙනවා වාක්‍ය. ඔටෝ එනවා ඒක. දාලයකට එනවා. ඒකයි කියලා කියන්නේ. අද කරන්ට් එක නෑ මේ අනිත් එක මෙතනද මේ කරන්ට් එක ගන්නත් අමාරුයි. ඇත්තටම මේ ඕනේ වෙන්නේ ඉගෙන ගන්නනේ ඕනේ. ඕන වෙන්නේ මේ රූපේ දකින්න එකවත් මොකවත් නෙමෙයි. අදාළ කන්ටෙන්ට් එකේ ඔයගොල්ලන්ට ගන්න දෙයක් තියෙනවනේ ඒකයි ගන්න ඕනේ. දැන් මේකට දවස ගානේ වගේ වීඩියෝ එකක් දානවා දැන් දාන්නත් බැරි වුණා. නමුත් එහෙම කියලා බෑ මේ ඉන්න තැනට කරන්ට් එක නැහැ කියලා මට කරන්න දෙයක් නැහැ. පුළුවන් විදිහට මේ ලයින් එක ගන්නවා. කරුවලේ හරි මට වැඩේ කරන්න පුළුවන් ඕගොල්ලන්ට බලන්නයි ඕනේ. මාව බලන්න නෙමෙයි මේ channel එක බලන්නනේ. right. lesson එක බලන්න. ඒකයි කරුවලේ තමයි ඊට පස්සේ කරන්න වෙන්නේ කොහොමද. right. එතකොට හදාගන්න එහෙමයි. anyone එකත් එක්ක verb එකක් දාන්න singular form verb එක. right. anyone respects that great leader. anyone respects ඕන කෙනෙක් ගරු කරනවා. respect කරනවා. that great leader ශ්‍රේෂ්ඨ නායකයාට. නේ? who is that? කවුද? like Nelson Mandela. නෙල්සන් මැන්ඩෙලා වගේ. ලංකාවේ නම් කවදා බිහි වෙයිද great leader කෙනෙක් නේද? අනිත් පැත්තෙන් තමයි තියෙන great leadersලා. anyone respects that great leader. ඕන කෙනෙක් ගරු කරනවා ඒ ශ්‍රේෂ්ඨ නායකයාට. anyone kneels. ඕන කෙනෙක් දන ගහනවා. before him ඔහු ඉදිරියේ before the law නීතිය ඉදිරියේ ඕන කෙනෙක් දන ගහනවා. kneels කියලා කියන්නේ දන ගහනවා. anyone fights for that. anyone ඕන කෙනෙක් සටන් කරනවා. fights සටන් කරනවා for that ඒ වෙනුවෙන්. for එකේ තියෙනවා වෙනුවෙන් එහෙම නැත්නම් සඳහා කියලා. වෙනුවෙන් කියලා භාවිතා කරන්නත් පුළුවන් සඳහා කියලා භාවිතා කරන්නත් පුළුවන්. එතකොට තමයි අපිට කියන්න පුළුවන් anyone fights for that. එහෙම නැත්නම් ඕන කෙනෙක් සටන් කරනවා තමන්ගේ ජීවිතය පවත්වාගෙන යන්න. අන්න ඒ වගේ වාක්‍ය හදාගන්න පුළුවන්. එතකොට ගැලපෙන
ක්‍රියාපදේ දාන්න anyone එකට ඒක වචන ස්වරූපයක් තියෙන. එතකොට ඒක වචන ක්‍රියාපදයක් දාලා හදාගෙන යන්න පුළුවන්. ඒක බේස් කරගෙන හදාගෙන යන්න කියලා කියන්නේ. right next ඊට පස්සේ මෙන්න මෙහෙමයි. හරි ඕනම කෙනෙක්ට පුළුවන් කියන එකට ගන්න පුළුවන්. ඕන කෙනෙක්ට පුළුවන් කියලා. ඕන කෙනෙක්ට පුළුවන් නම් අපි දන්න විදිය මෝඩල් ඔක්සලි verb එකක් තියෙනවා can කියලා. සාමාන්‍ය අපේ හැකියාව ඒ කියන්නේ ability එක ප්‍රකාශ කරන එකක් තමයි මේ can කියන එක. එතකොට anyone can ඕන කෙනෙක්ට පුළුවන් කියලා හදාගන්න පුළුවන් අපිට වාක්‍ය. නේ anyone can ඕන කෙනෙක්ට පුළුවන්. ඒක පදනම් කරගෙන දැන් ඉතුරු ටික ඔයගලන්ට හදාගන්න පුළුවන්. මෙන්න මෙහෙම එක්සැම්පල් ටිකක් ඩිස්කස් කරමු. right anyone can do this ඕන කෙනෙක්ට පුළුවන් කරන්න මේක. තව ඕන කෙනෙක්ට මේක කරන්න පුළුවන්. YouTube channel එකක් ඕන කෙනෙක්ට කරන්න පුළුවන් ඒ වගේ. anyone can do this. anyone can teach ඕන කෙනෙක්ට උගන්වන්න පුළුවන්. ඕන කෙනෙක්ට ඇත්තටම උගන්වන්න පුළුවන්. anyone can teach the English language. English language. ඉංග්‍රීසි භාෂාව. any subject. ඕනම subject එකක්. right. anyone can steal anything. steal කියන එක හොරකම් කරන. ඕන කෙනෙක්ට පුළුවන් හොරකම් කරන්න. ඕන දෙයක්. ලංකාවේ වගේ like ශ්‍රී ලංකාවේ වගේ ඕන කෙනෙක්ට පුළුවන් ඕන දෙයක් හොරකම් කරන්න. anyone can steal anything. තාමත් හොරා කරනව නේද? ඒක නවත්තන්නේ නැහැ. right. anyone can make ඕන කෙනෙක්ට හදන්න පුළුවන් as this. as කියලා කියන්නේ විදිහට වගේ පරිදි ලෙස නිසා අන්න ඒ වගේ ගොඩක් තියෙනවා තේරුම. anyone can make this මේ වගේ මේ විදිහට ඕන කෙනෙක්ට හදන්න පුළුවන්. එක්සැම්පල් එකක් අපිට කේක් එකක් හදන්නේ. කේක් එකක් හදන විදිහ. anyone can make the cake ඕන කෙනෙකුට කේක් එකක් හදන්න පුළුවන්. ඒ වගේ කියන්න පුළුවන් අදහස ප්‍රකාශ කරන්න පුළුවන්. anyone can speak ඕන කෙනෙක්ට කතා කරන්න පුළුවන්. හරිද? in English ඉංග්‍රීසියෙන් ඕන කෙනෙක්ට කතා කරන්න පුළුවන්. anyone can speak in English. anyone can understand this lesson මේ lesson එක ඕන කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන්. understand කරගන්න පුළුවන්. anyone can understand ඕන කෙනෙක්ට පුළුවන් තේරුම් ගන්න this lesson. right. anyone can drive without license ඕන කෙනෙක්ට පුළුවන් drive කරන්න. ඕන කෙනෙක්ට පුළුවන් drive කරන්න without license. license එකක් නැතුව drive කරන්න පුළුවන්. පොලිසිය නැත්තම් නේද? anyone can drive without license. right. next anyone can spend a night here ඕන කෙනෙක්ට පුළුවන් spend කරන්න. ඕන කෙනෙක්ට පුළුවන් ගත කරන්න. spend කියලා කියන්නේ ගත කරන්න. තව තේරුමක් තියෙනවා වියදම් කරනවා කියලා. anyone can spend a night here රාත්‍රියක් මෙහි ගත කරන්න පුළුවන් ඕන කෙනෙක්ට. හැබැයි ලයිට් නැහැ. කරන්ට් එක නැහැ. ගත කරන්න පුළුවන්. කුප්පි ලාම්පු වලින් නැත්තම් මේ වගේ ටෝච් එකක් තියාගෙන. anyone can sell anything here. anyone can sell ඕන කෙනෙක්ට විකුණන්න පුළුවන්, sell කරන්න පුළුවන්. anything ඕන දෙයක්. here මෙතන තියාන ඕන කෙනෙක්ට ඕන දෙයක් විකුණන්න පුළුවන්. චන්ඩි නෑ. ඒ වගේ. චන්ඩි නෑ මෙහි. anyone can sell anything here. ඕන කෙනෙක්ට විකුණන්න පුළුවන්. payment එකේ එහෙම චන්ඩි ඉන්නවනේ. anyone can learn through this channel. මේ channel එක හරහා anyone ඕන කෙනෙක්ට පුළුවන්. anyone can learn ඉගෙන ගන්න. anyone can learn ඕන කෙනෙක්ට ඉගෙන ගන්න පුළුවන් through this channel. මේ channel එක හරහා යමක් ගන්න පුළුවන් නම් ඔයාලට ගොඩක් වටිනවා. subscribe කරන්න, share කරන්න. ඊළඟ lesson එක මේ anyone anybody කියන එකත් එක්කම අනිත් තේරුම. ඒ කියන්නේ ඒකේ හැදෙන්නේ කවුරුවත් කියන. ඒක බලන්නත් එකතු වෙන්න පුළුවන් ඕගොල්ලන්ට. right. ඊළඟ lesson එකත් එක්ක අපි හම්බ වෙමු. bye for now.